කොන්නිචිවා. ඔන්න ඉතින් මං එදත් කියපු විදිහටම අද අලුත් ලෙසන් එකක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. එදා මම ඔයාලට කරා ග්‍රීටින්, එහෙම නැත්නම් අයිසත්සු. ඉතින් අද මං ඔයාලට කරන්න බලාපොරොත්තු වෙනවා ජපාන් වලින් කොහොමද අපි අපේ ඉන්න පවුලේ සාමාජිකයෝ හඳුන්වන්නේ කියලා. අපි බලමු ඒ කොහොමද කියලා. හහා. හහා කියලා අපි කියනවා අම්මට. හහා අම්මා. ඒ වගේම චිචි තාත්තා, චිචි තාත්තා. සොබෝ ආච්චි, සොබෝ ආච්චි. සොෆු සීයා. කවුද? සීයා. ඒ වගේම දුවට කියනවා අපි මුසුමේ. පුතා මුසුකෝ. දරුවා කොදොමෝ. ඒ වගේම තමයි ඉමෝතෝ. අපි නංගිට කියනවා ඉමෝතෝ. එයාගේ වැඩිමහල් සහෝදරි කවුද? අක්කා. අනේ, අනේ. මල්ලි ඔතෝතෝ, ඔතෝතෝ. අයියා අනි, අනි. ඒ වගේම සැමියා ඔත්තෝ. හස්බන්ඩ් කියලා කියනවා අපි. බිරිඳ තුමා, උතුමා. දෙමව්පියන් පේරන්ට්ස් රියොෂින්. ඒ වගේම පවුල කසොකු, කසොකු. මේ බලාපොරොත්තුවෙන්ම මං අදට ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් හොඳට ජපන් භාෂාව ඉගෙන ගන්න, පාඩම් කරන්න. ඒ වගේම බලපු නැති ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා..